ආයුබෝවන් හැමදිනාටම iTEC ඉලෙක්ට්‍රොනික්ස් සිංහල channel එකකින් අපි අද කතා කරන්නේ Singer SWM-FA 70R කියන washing machine එකේ fuse එක කොහෙද තියෙන්නේ කියලා තමයි අද ඉගෙන ගන්න. මේ machine එක මුකුත් on වෙන්නේ නැහැ. එතකොට ඔයාලා මේ on වෙන්නේ නැති machine එකක් ප්‍රථමයෙන්ම බලන්න ඕන. මෙන්න මෙතන තියෙනවා මේකේ fuse එක. මේ fuse එක තමයි පරීක්ෂා කරලා බලන්න ඕන ප්‍රථමයෙන්ම. මොකද fuse එක ගිහිල්ලා තිබුණොත් on වෙන්නේ නැති නිසා. මෙන්න මේ විදිහට fuse එක වලට මේ වයර් එක දිගේ පහළ තියෙන පොඩ්ඩක් වැඩිපුර මහත තැනක් එතන තමයි fuse එක තියෙන්නේ. සෙලෝ ටේප් එකකින් වහලා තමයි තියෙන්නේ මේ fuse holder එක. ඔයාලට ඒක ගලවලා දෙපැත්තට කරකවලා ගලවන්න තියෙන්නේ. කරකවලා ගලවලා මේ fuse එක එළියට ගන්න පුළුවන්. මෙතන තියෙනවා ඇම්පියර් 5ක fuse එකක්. මේ fuse එක එකපාරක් දාලා බලන්න. එකපාරක් දාලා නැවතත් fuse එක ගියොත් නැවත වරක් fuse එක දාන්න යන්න එපා. ඒ කියන්නේ සර්කිට් එකේ දෝෂයක් තියෙනවා. ඒ දෝෂයට තමයි මේ fuse එක යන්නේ. මොකක්ද fuse එක යන්න හේතු වෙන්න පුළුවන්. සර්කිට් ඉලෙක්ට්‍රොනික සර්කිට් එක පිච්චිල් ඩැමේජ් වෙලා. එහෙමත් නැත්නම් වයරින් එක මීයෝ කාලා වයර් දෙකක් ෂෝට් වෙලා. එහෙමත් නැත්නම් ඔන් වුණාට පස්සේ fuse එක යනවා නම් මෝටර එක ෂෝට් එකක්. එහෙමත් නැත්නම් මෝටර එකේ වයරින් එකේ ඩැමේජ් එකක්. ඔන්න ඔය කියන කාරණා ප්‍රධාන වශයෙන්ම බලපානවා මේ fuse එක යන්න. බහුතරයක් ගොඩක්ම වෙන්නේ මේ මොඩල් වල වයර් ඩැමේජ් වෙනවා. මේ මැෂින් එකේ ඔය පීකි පෙන්නන තැන වයර් එක ඩැමේජ් වෙලා තියෙන්නේ. ඒකයි දිගින් දිගටම මේ fuse එක යන්නේ. සුබ දවසක් කියලා ඔයාලට කියනවා iTEC ඉලෙක්ට්‍රොනික්ස් සිංහල channel එකත් එක්ක එකතු වෙලා හිටියට අමතර කොටස් ගෙන්න ගන්න පුළුවන් අපි පහලා තියෙන WhatsApp number එකට message එකක් දාලා.